අද ඇඳුම් සංඛ්‍යාවකට ඇඳුම් කලෙක්ෂන් එක සීමා කරමුද? නැත්නම් capsule wardrobe එකක් හදාගන්න හැටි බලමුද? Welcome to Madu Talks. Minimalism series එකේ ගිය සතියේ පළ කරපු පළවෙනි වැඩසටහන. ඔයගොල්ලෝ බලන්න ඇති කියලා මම හිතනවා. ඉතින් අපි ඒකේ කතා වුණා වගේ අද බලමු බොහොම සරල විදිහට කොහොමද capsule wardrobe එකක් හදාගන්න පටන් ගන්න කියලා. දැනටමත් ඇඳුම් වලින් පිරුණු අල්මාරියක් ඔයගලන්ට ඇති. ඒත් ගමනක් යන හදනකොට අඳින්නේ මොකක්ද කියලා පැය ගණන් කල්පනා කරනවත් ඇති නේ. තියෙන ඇඳුම් වලින් 80%ක්ම වගේ වැඩි ඇඳෙන්නෙත් නැතුව ඇති. ඉතින් ඒවට වියදම් කරපු සල්ලි අපරාධනේ. ඉතින් කාලයත් මුදලුත් ඉතිරි කරගන්නත් හිතේ කලබලය අඩු කරගන්නත් capsule wardrobe එකක් හදාගන්න අපි බලමු පළමුව කළ යුත්තේ මොකක්ද කියලා. ඉස්සර වෙලාවම බලන්න තමන්ගේ ලයිෆ් ස්ටයිල් එක මොන වගේද කියලා. පිටරට ඉන්න අයට නම් සීසන්ස් තියෙනවා. ශීත කාලය, රස්නි කාලය ඔය වගේ. ඒ අනුවත් හිතන්න වෙනවා. ලංකාවේ ජීවත් වෙන අයට මේ ඇඳුම් ප්‍රමාණය සීමා කිරීම ඊට වඩා පහසු වෙන්න ඕනේ. අවුරුදු පුරාම බොහෝ විට එකම වගේ කාලගුණයක් තියෙන නිසා. ලයිෆ් ස්ටයිල් එක ගැන හිතද්දී හිතන්න තමන්ගේ ජීවිතේ මේන් ඇක්ටිවිටි එක මොකක්ද කියලා. කාර්යාලයට යනවද? ගෙදර ඉන්න කෙනෙක්ද? නිතර කරන ගමන් බිමන් ඊළඟ මාස දෙක තුනේදී තියෙන විශේෂ ඉවෙන්ට්ස් ඔය වගේ. දැන් ඒ අනුව තමන්ගේ දැනට තියෙන ඇඳුම් එකතුවේ අගයීමක් කරන්න. නැත්නම් ඉවැලුවේට් කරන්න. තමන් ආසාවට එකතු කරගත්ත නමුත් තමන්ගේ ලයිෆ් ස්ටයිල් එකට නොගැලපෙන ලයිෆ් ස්ටයිල් එකට අනුව කවදාවත් නොඇඳෙන ඇඳුම් වෙන් කරන්න. මේවා එක් හෝ කාට හරි දෙන්න. ආපහු විකුණන ක්‍රමයක් තියෙනවා නම් එහෙම කරන්න. ඊළඟට තමන්ගේ ලයිෆ් ස්ටයිල් එකට හරියන තමන් කැමති ඇඳුම් වෙන් කරන්න. මේවා තියාගන්න. ෂුවර් නැති ගොඩකුත් ඉතුරු වෙයි. තියාගන්නත් ආසයි ඒත් ඇඳෙයිද කියලා ෂුවර් නැති ඒවා. මේවා වෙනම බෑග් එකකට දාලා අවුරුද්දක් විතර තියාගන්න. ඒ අවුරුද්ද තුල ඇඳුනේ නැත්නම් අවශ්‍ය වුණේ නැත්නම් මේවත් දීලා දාන්න. මේ විදිහට තමන්ගේ තියෙන ඇඳුම් තෝරලා අස් කරාම ඔබේ ඇඳුම් අල්මාරිය දැන් සෑහෙන දුරට හිස්. තියාගන්න ඕන ඇඳුම් ටික විතරයි ඉතුරු වෙන්නේ. ඊළඟට තියෙන්නේ අවශ්‍ය ඇඳුම් ලිස්ට් එකක් හදන එක. දැන් මුලින්ම කතා වුණා වගේ ඔබේ ලයිෆ් ස්ටයිල් එකට අනුව තමන්ගේ capsule wardrobe එකට අවශ්‍ය ඇඳුම් ප්‍රමාණය roughly තීරණය කරලා ලිස්ට් එකක් හදන්න. මේ ඇඳුම් එකිනෙකට මැච් වෙන පාටවල් 3-4කට සීමා කරන්න. උදාහරණයක් මම පෙන්නන්නම්. ගැහැණුවට වෙනම පිරිමියට වෙනම. මේ ලිස්ට් වල තියෙන්නේ ගෙදරට අඳින ඇඳුම්, සපත්තු සහ ඇක්සසරිස් හැර. මම හිතනවා මේ ඇඳුම් කැලි 33න් ඕනම අවස්ථාවකට ගැලපෙන ඇඳුමක් අවුට්ෆිට් එකක් හදාගන්න පුළුවන් මාස 6ක් අවුරුද්දක් වගේ කාලයක් හෝ ඊට වැඩි කාලයකට අඳින්න. ඇක්සසරිස් කියන්නේ ස්කාර්ෆ්ස්, costume jewelry, handbags ඒ වගේ. මේවා වලින් අවුට්ෆිට් එකක් අලුත් කරන්න පුළුවන්, පෙනුම වෙනස් කරන්න පුළුවන්. ඒත් සීමා සහිත ඇක්සසරිස් ප්‍රමාණයක් තෝරගෙන තියාගන්න. සපත්තු මේ හැම එකකටම ගැලපෙන විදිහට බොහොම එලිගන්ට් උසස් තත්ත්වයේ ෆ්ලැට් ෂූස් කුට්ටම් 2ක්, සැන්ඩල් එකක්, උත්සව අවස්ථාවකට දාන සපත්තු කුට්ටමක් සහ සුව පහසු වර්ගයේ කැන්වස් සපත්තු යුගලයක් වැනි. ඊළඟට තමන් ළඟ තියාගෙන තීරණය කරපු ඇඳුම් වලින් capsule wardrobe එකට ලියපු ලිස්ට් එකේ අඩංගු ඒවා අල්මාරියට දාන්න. ඉතුරු ඒවා මාක් කරගන්න. දැන් ඔබ ඉදිරියේදී මිලදී ගන්නවා නම් ගත යුත්තේ මේ capsule wardrobe එකට හදපු ලිස්ට් එකෙන් ඔබ ළඟ නැති ඇඳුම් ටික විතරයි. ඒක shopping list එකක් කරගන්න. දැන් ඔයගලන්ට පැහැදිලි දැක්මක් ගෝල් එකක් තියෙනවා. කඩයක ආකර්ෂණීය ලෙස ප්‍රදර්ශනය කරලා තියෙනවා දැක්ක පමණින් ඇඳුමක් ගන්න හිතෙන්නේ නැහැ. ඇයි? ඔබ ගන්න පෙළඹෙන්නේ තමන්ගේ ප්ලෑන් කරගත්ත ලිස්ට් එකට අවශ්‍ය අඩු ඇඳුම් ටික විතරයි. සේල් එකක් දැක ගමන් ලාභයට තියෙන අලුත් ඇඳුම් වලට ආසාවක් ඇති වෙන්නේ නැහැ. ඔබ ඇඳුම් ගන්න ප්ලෑන් එකකට. ඔබේ capsule wardrobe එකට අවශ්‍ය ඇඳුම් ඔක්කොම ගත්තට පස්සේ තව අවුරුද්දකට එකමාරකට ඔබ ඇඳුම් ගන්න පෙළඹෙන්නේ නැහැ. ඒ වගේම ඔබේ ඇඳුම් අල්මාරියත් බොහොම පිළිවෙලට ප්‍රසන්නව එකිනෙකට එකක් ගැලපෙන අයුරින් පාට වලින් එකිනෙකට එකක් මැච් කරන්න පුළුවන් විදිහට තියෙයි. ගමනක් යනකොට උනත් ඇඳන් යන ඇඳුමක් තෝරගන්න බොහොම පහසු වෙයි. ඒ වගේම ඔබටම ආවේනික ලස්සන පෙනුමක් හැම අවුට්ෆිට් එකකටම තියෙයි. මම හිතනවා ඔබේ ඇඳුම් කලෙක්ෂන් එක ප්‍රායෝගික කරගන්නත් සරල කරගන්නත් උනන්දුවක් මේ වීඩියෝ එකෙන් ඇති වෙන්න ඇති කියලා.
මිනිමලිසම් සීරිස් එකේ ඊළඟ එපිසෝඩ් එකෙන් අපි කතා කරමු මිනිමලිසම් ජීවිතේට අදාළ කරගන්න පුළුවන් තවත් විදි ගැන. මම මේ වීඩියෝ එකේ ටිකක් ඉක්මනට කතා කරපු තැන් තියෙනවා නම් ඕගොල්ලෝ පස්සේ ඒ තැන් පෝස් කරලා ලියාගන්න තියෙනවා නම් යමක් ලියාගන්න. මේ වීඩියෝ එකට ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් I wish you a good week and I'll see you soon. Bye!